කොහොමද ළමයි, තම්මේල් එක දැක්ක නේද? ජපන් ළමයෙක් ඉන්නවා කියලා. ඔයාලත් ඔය විදිහට ලස්සන වෙන්න ඕන කියලා හිතලා නේද මා ගාවට මේ ආවේ? එහෙනම් ඉවර වෙනකම් මා එක්ක ඉන්න. ඇත්තටම ළමයි, ඔයාලට කියලා දෙන්න මම හරි ආසාවෙන් හිටියේ. ඉතින් වෙලාවක් නැතිම වුණා. මොකද මේකට ගොඩක් වෙලා හිතලා මමත් කරලා බලලා ඊට පස්සේ තමයි ඔයාලට කියන්න ඕනේ. ඉතින් මේ හාල් එක නම් මට දුව ජපාන් වලින් ගෙනල්ලා දුන්න එකක්. ඉතින් අපට ලංකාවේ ගන්න නැති වෙයි තමයි, ඒ වුණාට අපට සුදු හාල්, කැකුළු හාල් ගන්න පුළුවන්. ඔන්න ළමයි, මම නම් ඉතින් ඒ හාල් ගත්තා. ඔයාලා කැකුළු හාල් ගන්න ඇලෝවේරා කෑල්ලක් ඕනේ. හරි, ඊට පස්සේ අපි හොඳට ඒ හාල් එක හොදලා අපි බත් එක උයා ගන්න තමයි යන්නේ දැන්. ඔන්න මම ලිපේ තිබ්බා බත් එක උයා ගන්න. එයාලගේ හාල් එක පොඩ්ඩක් වෙනස්. ඉතින් අපේ හාල් එකට වඩා. ඒ වුණාට කමන්නේ, අපි අපේ ගව තියෙන එක අපි හදාගමු. ඉතින් මා ගව මේ අද තියෙන හින්දා මම ඔයාලට ඒ හාල් එකෙන් හදලා පෙන්නන්නම්. බත් එක උයන්න තමයි දැන්. හරි, ඔන්න මගේ බත් එක දැන් හොඳට ඉදුණා. එයාලගේ හාල් එක ළමයි පොඩ්ඩක් ඇලෙන ගතියක් තියෙනවා. ස්ටිකි රයිස් කියලා තමයි එයාලා කියන්නේ. මොකද එයාලා හැන්දි වලින් නෙමෙයිනේ කන්නේ, අත් වලින් නෙමෙයිනේ කන්නේ. එයාලා අර ස්ටික් අර කූරු වලින්නේ කන්නේ, ස්ටික් එකෙන්නේ. ඉතින් ඒ හින්දා හොඳට අර ඇලෙන්න ගතියක් තියෙනවා, අල්ලගන්න පුළුවන් හින්දා. ඒ හින්දා තමයි එයාලගේ හාල් එක මේ විදිහට බෙරි වෙලා ෂෝක් එකට එන්නේ. ඉතින් අපට බෙරි කරලා අපේ කැකුළු හාල් එක උයා ගන්න පුළුවන් දැන් ළමයිට. ඒ හින්දා අපි ඒ විදිහට උයා ගමු. මේක ඉතින් විනාඩි 5න් මෙයාලගේ බත් එක හොඳටම බෙරි වෙලා තමයි එන්නේ. ඔන්න දැන් හරි, බත් එක ලෑස්ති. එහි ඉඳන් මට දුව ගෙනලා දුන්නා මේ බලන්නක රයිස් පැක්. මේක තමයි මම දැන් හදන්න යන්නේ. මේක මට දුව එහෙන් ගෙනල්ලා දෙන්නා. දැන් නම් ඉවරයි. ඉතින් මමත් ඉතින් ගාලා ඉවර කරා. ඉතින් ඒ හින්දා මට ඒ විදියට හදන්න ඕන හින්දා දුව මට හාල් ගෙනලා දුන්නා. දැන් මම ඒක මගේ දුවලට, මගේ මේ පවුල කට්ටියට, ඒ කියන්නේ මගේ මේ YouTube එකේ බලන මගේ පවුල දරුවන්ට කියලා දෙන්න ඕන හින්දා තමයි මම දැන් මේ අද ඔයාලට කියලා දෙන්නේ. මෙහි ගොඩාක්ම ජපනීස් ගර්ල්ස්ලා, ඒ කියන්නේ අපේ දුවල පුතාල වගේ ලස්සන වෙන්න එයාලා අනිවාර්යෙන් පාවිච්චි කරන්නේ මේ පැක් එක තමයි. ඉතින් ඔන්න දැන් අපි ඒ බත් එක බ්ලෙන්ඩ් කරන්න යන්නේ. ඉස්සෙල්ලාම බ්ලෙන්ඩර් එකට බත් එක දාලා ඊට පස්සේ අපි මොනාද කරන්න කියලා හිමින් බලමු. බත් එක දැම්මට පස්සේ හොඳට මං ගහෙම, අපේ ගහෙම කඩාගත්තු කොමාරිකා ඒක හොඳට හොදලා ඒකේ අර මැද තියෙන ජෙල් එක විතරක් මම මේ බත් එකට දාගන්නම්. ඊට පස්සේ අපි ඒක හොඳට මික්ස් කරගන්න ඕනේනේ. ඒ හින්දා බ්ලෙන්ඩර් එකේ ගිහිලා හොඳට බ්ලෙන්ඩ් කරගෙන එන්න ඕනේ. ඇලවෙරා ඒක බත් එකට වදිනකොට හොඳට ක්‍රීමි වගේ අපට ඒක අඹරගන්න පුළුවන්, බ්ලෙන්ඩ් කරගෙන එන්න පුළුවන්. මං ඒ කරගෙන එනකන් මෙයා මේ අපේ මේසෙට ඇවිල්ලා අද නිදි බලන්නකෝ. අනේ, මෙයාට කරන්න තියෙන්නේ මොනවද කියලා. එයා හොඳ සෑපට නිදි. ඔන්න ළමයි, මම දැන් බ්ලෙන්ඩ් කරගෙන ආවා. අපි කිසිම දෙයක් දාන්න ඕනේ නැහැ. ඇලෝවේරා එකේ, කොමාරික එකේ තියෙන අර ජෙල් එකටයි මේ බත් එකට හොඳට ක්‍රීම් විදියට ඇඹරෙනවා. හොඳට බ්ලෙන්ඩ් කරපුවාම අපට ඒක තේරෙනවා. සමහර විට ළමයි කැකුළු හාලක ගොඩක් අර අඹරගන්න බැරි වුණොත් අපට කිරි ටිකක්, ඒ කියන්නේ ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාලා අපට අඹරගන්න පුළුවන්. වතුර නම් දාන්න එපා. ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් එලකිරි තියෙනවා නම් ඉතින් හොඳටම හොඳයි. ඉතින් ඒ වෙලාවට එලකිරි නැතුනොත් ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාලා අපි අඹරගමු. මේ හාල් එකයි ඒ හාල් එකයි පොඩ්ඩක් වෙනස් හින්දා තමයි මම මෙහෙම කියලා දෙන්නේ. හරි ළමයි, ඔන්න දැන් ඒකත් අඹර ගත්තා. දැන් බලන්න කොහොමද කියලා ක්‍රීමි, හරිම ක්‍රීම් විදිහට තියෙන්නේ. බලන්න ළමයි කොහොමද කියලා මේ හොඳටම ඇඹරිලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් දැන් අපේ බත් එක කියන එකට වඩා පොඩ්ඩක් ඇලෙන ගතිය වැඩි. හරිම ඇලෙනවා. හොඳටම මූණට ගානකොට හොඳට ඇලිලා හිටිනවා. බලන්න හරි ඇලෙන ගතිය වැඩියෙන් තියෙන හින්දා අපට ලේසි පැක් එක හදාගන්න. පේනවද? දැන් හරි, අපේ පැක් එකට තව එකම එක ජාතියක් එකතු කරගන්න ඕනේ. ඒක තමයි විටමින් E කැප්සූල් එකක් අපි
එකතු කරගමු. දැන් එකක් කියන්නේ මම මේ මගේ බත් එක ගන්නට මම එකක් එකතු කරගත්ත. ඔයාලා ගොඩක් හදලා තියාගන්නව නම් දෙකක් වුණත් දාගත්තට කමක් නැහැ. මේක සතියක් දෙකක් ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. ඕනම වෙලාවකට පාවිච්චි කරන්න පුළුවන්. මේක සතියකට දෙපාරක් ඔයා මූණේ හොඳට පැක් එක ගාලා විනාඩි 20ක් විතර ඉඳලා මූණ හොදලා බලන්නක කොච්චර ලස්සනද, කොච්චර ග්ලෝ එකක් එනවද. ඒ වගේ නෙමෙයි, තව මූණ නිකන් ෂයිනින් ගතියක් එනවා. ඔයාලා දැකලා තියෙන ජපනිස් ලගේ මූණ, ජපනිස් කියන්නේ ස්කෝලේ යන ළමයි, තරුණ ළමයි. ඉතින් එයාලගේ මූණ ඒ හින්දා තමයි. ඉතින් මම මේක හදලා මේ වගේ බෑග් එකක දාලා සතියක් තියාගන්න පුළුවන්. මේක ගන්නකොට සමහර වෙලාවට ළමයි පොඩ්ඩක් නිකන් ෆ්‍රිජ් එකේ තියෙන හින්දා පොඩ්ඩක් අපි ඝනකම වැඩි වෙනවා. ඒ වෙලාවට අපි මිල්ක් ටිකක් දාලා පොඩ්ඩක් කලවම් කරලා පැක් එක පොඩ්ඩක් සොෆ්ට් කරගමු. අනිවාර්යෙන් මේක මගේ දරුවන්ට ගොඩාක් වටින ෆේස් පැක් එකක්. ජපන් කට්ටිය, කොරියන් කට්ටිය මේක රයිස් ෆේස් පැක් කියන්නේ හරිම ෆේමස් ඒ රටවල් වල. ඉතින් අපේ ළමයිටත් මට කියලා දෙන්න ඕන හින්දා තමයි මම මේක කියලා දුන්නේ. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් ඔයාලා හම්බ වෙනකන් කට්ටියම පරිස්සමින් ඉන්න. ටේක් කෙයා, බයි බයි.